120 බස් කියන්නේ මොනවද අහනවා. දැන් ඔන්ලයින් ළමයි දන්නේ නෑ නේ ඇත්තට 120 බස් එකක් මං කියන්නේ. හිතන්නකෝ අනුරාධපුරේ ළමයෙකුට ඇහුනම 120 බස්. ඒ මොනවද? ඒ අපේ පැත්තේ නෑ නේ 120 බස්. කොහේ හරි මං කියන්නේ දුර පළාතක කියන්නේ 120 දැකලා නැති පැති ඕන තරම් තියෙනවා. මෙහෙ 240 බස් තියෙනවා. ඒ මොනවද? ඒ නේ 120 බස් කියන්නේ. බස් රූට් එකේ අංකය අර 138 120 ඒවා. 67 කොහෙද? 360. එහෙම බස් තියෙනවද? ඕගොල්ලෝ දන්න ලොකුම අංකේ මොකද්ද බස් වල? 1500 නෑ නේ, එහෙම ගහන්නවත් බෑ. 954 999ක් තියෙනවද මොකක් කර එක? නෑ තුව ඇති නේ. 270ද දන්නේ අයියෝ හොඳටම මදි. 993 කොහෙද? 120 බස් මොන පාටද? එක එක පාටයි ඉතින්. ඒවයි සීට් 120යිද? අනේ වන්. 120 කියන්නේ බස් රූට් එකක්. හොරණ අර එහෙම ඒ පැත්ත තමයි සෙට් වෙන්නේ. 993 මාළඹේ කොළඹලු. ඒ මාළඹේ කොළඹ කියලා බස් තියනවද? නෑ. මොකා මම් ඒ 998 කුලියාපිටිය කුරුණෑගල. අන්න. 998 හොයාගත්තා කුලියාපිටිය කුරුණෑගල. 912 මේ කොහෙද? හරිද ඩේලි රීකැප් එක හම්බ වෙනවද? කරන්න ගමු. ඔන්ලයින් ළමයින්ට PDF දාලා නේ තියෙන්නේ. ටක් ගාලා ඩේලි රීකැප් එක කරාම වැඩේ ඉවර කරාද පොඩ්ඩක් කලින් ඉවර වෙනවා. මේගොල්ලෝ ගෙවල් වලට යන්න බෑ. එක කියලා බස් අංකයක් තියෙනවද? එක කොහෙද? ගාල්ල? ඒ කොහේ ඉඳන් ගාල්ලද බං? නිකන් එක ගාල්ල එච්චරද? ඒ කියන්නේ ගාල්ලේ තමයි යන්නේ. එහෙම. කොහේ ඉඳන් කොහෙටද? කොළඹ කැන්ඩි එහෙමද? නුවර කොළඹ. ආ නුවර කොළඹ එකලු. ආ. ගාල්ල ගාල්ල. එක ගාල්ල ගාල්ලල එක. දෙක කොළඹ ගාල්ලල. නුවර කොළඹ එක නෙවෙයිලු බොරුලු ඒ පාර. උඹලා කියන විශ්වාස ගන්න බැ. හරි අපි හම්බෙලා ඉවරයි නේ හැමෝටම වගේ කරන්න පටන් ගමු. හරි නේ ඔන්ලයින් ළමයි දැන් බස් වල අංක කී කී ඉන්නද ඔය කරන්නේ?